ආයිබෝවන් සුබ දවසක් හැමෝටම. ඔන්න අදත් අපි Python වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක තමයි මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපි කොහොමද Python ක්‍රමලේඛ භාෂාව අපේ පරිගණකයට ඩවුන්ලෝඩ් කරගන්නේ සහ ඒ කොහොමද අපේ පරිගණකයට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. අපි දැන් බලන්න යන්නේ කොහොමද Python අපේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඒකට අපි මුලින්ම කරන්න අවශ්‍ය වෙන්නේ අපේ වෙබ් බ්‍රවුසර් එකක් හරහා ගිහිල්ලා Google වල සර්ච් කරන්න Python කියලා. සර්ච් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සර්ච් රිසල්ට් එකක් එනවා. ඒකේ python.org කියන වෙබ් අඩවිය හරහා තමයි අපි ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය වෙන්නේ. ඒක නිසා මම මෙන්න මෙතන ලින්ක් එක උඩ ක්ලික් කරලා python.org කියන වෙබ් අඩවියට යනවා. එතකොට ඒකේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. ඒකේ අපි ඩවුන්ලෝඩ් කියන එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් මේ Python වල විවිධ මේ ඩවුන්ලෝඩ්ස් වර්ග අපිට දීලා තියෙනවා. එතකොට Windows කියන මෙහෙයුම් පද්ධතිය භාවිතා කරන කෙනෙක් නම් එතකොට Windows 7 මෙහෙයුම් පද්ධතියක් තියෙනවා නම් එයාට අවශ්‍ය ඩවුන්ලෝඩ්ස් ඒ වගේම Python වල පරණ version වල ඩවුන්ලෝඩ්ස් උනත් අපිට මෙතනින් ගන්න පුළුවන්. ඒ වගේම තමයි කවුරු හරි කෙනෙක් Mac OS එකක් භාවිතා කරනවා නම් එයාට අවශ්‍ය ඩවුන්ලෝඩ්ස් අපිට මෙතනින් කරගන්න පුළුවන්. ඉතින් මගේ පරිගණකයේ මම ඉන්ස්ටෝල් කරලා තියෙන Windows මෙහෙයුම් පද්ධතිය නිසා මම මෙතන Windows කියන එකට ඉස්සරහා තියෙන මේ Python 3.112 කියන version එක තමයි මම තෝරගන්නේ. මේක තමයි දැනට තියෙන අලුත්ම version එක. ඔබ තව මාස කිහිපයකට පස්සේ සමහර විට මේ වීඩියෝ එක බලනවා නම් මේ Python version එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම මෙතනින් මේ Python 3.11 කියන version එක මම මෙතනින් ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි. ඔබට පේනවා මෙන්න මේ විදිහට මගේ ෆයිල් එක මේ වෙනකොට ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. මෙන්න මේ විදිහට තමයි අපි Python අපේ කම්පියුටර් එකට අපි ඩවුන්ලෝඩ් කරගන්නේ. හොඳයි. ඊළඟට අපි බලමු කොහොමද අපි ඩවුන්ලෝඩ් කරගත්ත Python ෆයිල් එක අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් ඒකට අපිට කරන්න තියෙන්නේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් ලොකේෂන් එකට යන්න වෙනවා. මම ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් ලොකේෂන් එක වෙන්නේ මගේ ඩවුන්ලෝඩ්ස් කියන ෆෝල්ඩර් එක. ඉතින් මම මෙතනට ගියාම මට පේනවා මෙන්න මේ විදිහට Python මම ඩවුන්ලෝඩ් කරගත්ත මේ ඩවුන්ලෝඩ් ෆයිල් එක මේ විදිහට තියෙනවා. ඉතින් මම මේකට රයිට් ක්ලික් කරලා දෙනවා ඕපන් කියලා. එතකොට මෙන්න මේ විදිහට මෙසේජ් එකක් එනවා, ඩයලොග් බොක්ස් එකක් ඕපන් වෙනවා. මේකේ අපි දෙන්න අවශ්‍යයි මෙන්න මෙතන add python.exe to path කියන මෙන්න මෙතන මේකට ඉස්සරහින් අපි ටික් මාක් එකක් දාගන්න ඕනේ අනිවාර්යෙන්ම. ඊට පස්සේ මෙතනින් install now කියන ඔප්ෂන් එක මම මෙතනින් දෙනවා. ඔන්න දැන් ඔබට පේනවා Python අපේ පරිගණකයට install වෙන විදිය. ඉතින් මේ සඳහා චූටි වෙලාවක් ගත වෙනවා. ඉතින් ඒ process එකෙන් පස්සේ අපේ පරිගණකයට සාර්ථකව Python install වෙලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට Python installation එක ඉවර වුණාම අපිට බලා ගන්න පුළුවන් setup was successful කියලා. එතකොට මෙතනින් අපේ installation process එක ඉවරයි. හොඳයි. installation එක අවසන් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ පරිගණකයේ Python install වෙලාද එහෙමත් නැත්නම් install වෙලා නැද්ද කියලා. ඉතින් ඒකට අපි කරන්න අවශ්‍ය වෙනවා start මත ක්ලික් කරාම මෙන්න මේ විදිහට recent added වල අපි මේ Python install කරාට පස්සේ මෙන්න මේ විදිහට Python version එක එක්ක මෙන්න IDEL එකත් පෙන්වන්න අවශ්‍ය වෙනවා. එහෙමත් නැත්නම් අපිට පුළුවන් command prompt එකට ගිහිල්ලා එහෙම නැත්නම් අපි ඒකට යන්නේ cmd කියලා type කරලා එතන command prompt කියන එක මත ක්ලික් කරාම මෙන්න මේ විදිහට command prompt එක open වෙනවා. මේකේ Python කියලා type කරලා බලන්න පුළුවන් අපිට Python තියෙනවද කියලා install වෙලා තියෙනවද කියලා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Python 3.11.2 කියන version එක අපේ install වෙලා තියෙන නිසා මෙතන මේ විදිහට පෙන්නනවා. මං හිතනවා අද වීඩියෝ එකෙන් ඔබට අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා Python කොහොමද download කරගන්නේ, ඒ වගේම Python install කරගන්නේ සහ CMD එක හරහා කොහොමද අපි Python install වුණාද කියලා පරීක්ෂා කරගන්නේ කියලා. ඉතින් තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙන තෙක් ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.